අද ආර්ථිකය හරි ආකාරයෙන් කළමනාකරණය කරලා සමාජීය දේශපාලන වශයෙන් අපේ රට කළමනාකරණය කරලා මේ තත්ත්වයට ගෙනල්ලා අවසානයේ මේ ජනතාවට අපිට හැකියාවක් ලැබුණා ඔබතුමාගේ නායකත්වයෙන් ඒ සහනය ලබා දෙන්න අවශ්‍ය ජනතාව සඳහා ඒ සහනයක් ලබා දෙමු. හාල් බෙදා දීමේ වැඩසටහන ඉතාමත් වැදගත් වැඩසටහනක් හැටියට මේ අවස්ථාවේ අපි ඔබතුමාට අගය කරමින් මේ අවස්ථාවේ අපේ ස්තුතිය පුද කරනවා. ඒ වගේම තමයි උරුමය වැඩසටහන. ඉතාමත් වැදගත් වැඩසටහනක්. පරම්පරා හතරක් තමන් ඉපදිලා මැරිලා යනවා. නමුත් තමාටම කියලා ඉඩමක් තමාගේ තාත්තටවත් තමාගේ සීයටවත් ඒ පරම්පරාවටම ඉඩමේ අයිතිය තිබුණේ නැහැ. ඒ ඉඩමේ අයිතිය නැතුව තමන්ගේ අවශ්‍යතාවයන් වෙනුවෙන් ආර්ථික වශයෙන්වත් කරගන්න බොහෝ අභියෝගවලට ලක් වුණා. පාසලට දරුවා දාන එකේ ඉඳලා බැංකු ණයක් ගන්න එකේ ඉඳලා ඒ සියලුම අභියෝගවලට මුහුණ දීලා තමන් මිය යනවා. ඒ තමන්ට උරුමය වුණ ඉඩම තමන්ගේ උරුමයට ලබා ගන්න බැරි වුණා. මේ රටේ ජනතාව තමන් ආදරය කරන ඒ ඉඩම තමන්ගේ උරුමය හැටියට පමණක් නැමෙයි දකින්නේ ඒ තමන්ට ලැබුණු දායාදයක් හැටියට. ඉතින් ඒ නිසා ඉතිහාසයේ ප්‍රථම වතාවට මෙවැනි ආකාරයේ වැඩසටහනක් ක්‍රියාත්මක කිරීම අපි ඔබ සියලු දෙනාම මහිතන් අගය කළ යුතුයි. මේ අද ඔප්පු ලබා ගන්න පැමිණ සිටින ජනතාව තමන්ගේ ආර්ථික වශයෙන් පමණක් නැමෙයි ඒ උරුමය ලැබෙන්නේ තමන්ට පමණක් නැමෙයි තමන්ගේ ඉදිරි පරම්පරාවට. ඒ නිසා මේ ක්‍රියාව අපි අගය කරනවා පමණක් නැමෙයි මේ ක්‍රමවේදය හඳුන්වා දීම තුළින් ඔබතුමාට මම හිතන්නේ බෞද්ධයන් හැටියට මහ පිනක් ධර්මයක් කරගත්තා කියන එක අපි මේ අවස්ථාවේ සඳහන් කරන්න ඕනි. අපි එක පැත්තකින් බැලුවහම මේ ඔප්පු ටික ලබා දුන්නහම අපේ ගම් ප්‍රදේශවල බලපත්‍රවල ඉන්න මේ අහිංසක ජනතාවට තමන්ගේ උරුමය ලැබෙනවා වගේම අපේ රාජ්‍ය සේවය රාජ්‍ය නිලධාරීන්ගේ තියෙන ඒ තමන්ගේ තියෙන වැඩ ටිකත් පහසුපත් වෙනවා. විශේෂයෙන්ම විශාල වැඩ කොටසක් කරන ග්‍රාම සේවා නිලධාරීන්ට අද අවස්ථාවක් ලැබෙනවා වෙනත් දේවල් වලට යොමු වෙන්න. එම නැත්තම් මේ ඉඩම් ඔප්පු නිසා තමන්ගේ වර්ෂය කරන වැඩවලින් 50%ක් පමණ ඒ ඔප්පු වෙනුවෙන්ම කාලය ගත කරන්න සිදු වෙලා තියෙනවා. ඒ වගේම තමයි අද අපි මේ ග්‍රාම නිලධාරීන් වෙනුවෙන් ඔබතුමාගේ නායකත්වයෙන් කැබිනට් අනුමැතිය ලබා දීලා හෙට දිනේදී අපි ඉලෙක්ට්‍රොනික පරිදි සඳහා රෙගුලාසි ලබා දෙනවා. ඒ තුලින් බලාපොරොත්තු වෙන්නේ සෑම ග්‍රාම නිලධාරී වසමකම සෑම ජනතාවම ඒකෙදී ඒ ආයුධුම්පත පස්සේ සියලුම දෙනාට ග්‍රාම නිලධාරී තමන්ගේ ග්‍රාම නිලධාරීගේ සහතිකය ලබා ගැනීම සඳහා ඔන්ලයින් ක්‍රමයට ඒ ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඉතින් මේ නිසා මේ එක පැත්තකින් අපේ රටේ ආර්ථික අර්බුදය විසඳන්න කටයුතු කරා වගේම ඔබතුමන් අනිත් පැත්තෙන් අපේ රටේ නතර වෙලා තිබ්බ බොහෝ අනපනත් මේ කෙටි කාල වකවානුව තුළදී ගේන්න කටයුතු කරලා තියෙනවා වගේම අනිත් පැත්තෙන් අපි තාක්ෂණය අතින් ඉදිරියට යන්නත් ඔබතුමාගේ නායකත්වයෙන් කටයුතු කරලා තියෙනවා කියන එක අපි මේ අවස්ථාවේ සඳහන් කරන්න ඕනි. ඉතින් මම මීට වඩා දීර්ඝ කාලයක් ගන්නෙ නැහැ. විශේෂයෙන්ම ආරාධනා කිරීම පිළිබඳවත් මගේ ස්තුතිය පුද කරමින් අපි ඉදිරි කාලයේදී අපි අපේ මේ ජනතාව වෙනුවෙන් කටයුතු කරන්න මේ ආකාරයෙන් ඉදිරියට ආර්ථිකය ශක්තිමත්ව ක්‍රියාත්මක කරන්න නම් අපි මේ පසුගිය වසර දෙක දිහා හොයලා බලන්න ඕනි. තමන්ගේ දේශපාලන තීන්දුව తీරන ගන්න එක තමන් මොන පක්ෂයේ හිටියද කියන එක නෙමෙයි රටේ ඉදිරි අනාගතය වෙනුවෙන් අපි මේ අවස්ථාවේදී තීන්දුව తీරන ගත යුතුයි කියන එක අපි මේ අවස්ථාවේ සඳහන් කරන්න ඕනි. එහෙනම් අපේ අම්මලා තාත්තලා අපේ ප්‍රදේශවාසීන් සියලු දෙනාම ඉදිරියේදී මේ වැඩපිළිවෙල ඉදිරියට ගෙන යන්න නම් මේ ආණ්ඩුව ශක්තිමත් කරන්න ඒ ආණ්ඩුවේ නායකයා හැටියට අතිගරු ජනාධිපතිතුමන්ගේ ඒ වැඩපිළිවෙලට සහයෝගය ලබා දෙන්න කියලා ඉල්ලීම කරමින් ඔබ සියලු දෙනාටම සුභ අනාගතයක් තෙරුවන් සරණ පතමින් මන් නිහඬව